2025දී ශ්‍රී ලාංකිකයන්ට හොඳම රට මොකක්ද? UKද නැත්නම් ඕස්ට්‍රේලියාද? අද මේ කතාව ඒ අය වෙනුවෙන්. අද මම චුට්ටක් කන්ටෙන්ට් එක වෙනස් කරන්න හිතුවා. හැමදාම එකම තැනකට බේස් වෙන්නේ නැතුව පොඩ්ඩක් කවර් කරන්න හිතුණා වෙනත් රටක් එක්ක. ඒ හින්දා මම තෝරගත්තා දැන් හැමෝම යන රටක් හින්දා ඕස්ට්‍රේලියාව. ඉතින් UK එක කොහොමද ඕස්ට්‍රේලියාව කම්පෙයාර් කරන්නේ කියලා. ඉතින් මම පසුගිය දවස්වල කියන්නේ 2025 පසුගිය දවස්වල වෙච්ච නීතිත් එක්ක දැන් වෙනකොට PR බේස් වෙන්නේ කොහොමද? කොහොමද රැකියා අවස්ථා සහ ජීවන වියදම මේ හැම කරුණක් එක්කම කවර් කරගෙන කොහොමද ශ්‍රී ලාංකිකයෙක්ට වෙන රටකට කියන්නේ UK හරි ඕස්ට්‍රේලියා හරි යනවා නම් කොහොම වෙයිද කියලා තමයි අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මුලින්ම අපි කතා කරොත් එහෙම ජීවන වියදම ගැන ඕස්ට්‍රේලියා හරි UK ගැන හරි පොඩ්ඩක් ශ්‍රී ලාංකිකයෙක්ට මේ රටවල් දෙකෙන් ඕනම එකකට යනකොට ෂොක් වෙන තැන. මොකද ප්‍රධානම කාරණේ තමයි රෙන්ට් එක. UK පැත්තට ගියොත් එහෙම ඔයා හිතුවොත් එහෙම 1 bedroom ස්ටුඩියෝ එකක් ගත්තොත් එහෙම ඒකට මාසෙකට පවුන් 1100ක් විතර ගෙවන්න වෙනවා. ඒ කියන්නේ රුපියල් වලින් ගත්තොත් එහෙම ලක්ෂ 5ක් හෝ ඊට වඩා වැඩි ගාණක් වෙන්න පුළුවන්. ඉතින් ඔයා monthly salary එකක් ගත්තොත් එහෙම පවුන් 2000ක් හෝ ඊට වඩා වැඩි ගාණක් මේ 1100ත් එක්ක ගෙවුවාම ඊට පස්සේ ඔයාට travelling cost එක තියෙනවා, living cost එක තියෙනවා, අනිත් bill ඊට පස්සේ council tax මේ හැම එකක්ම ගෙවන්නත් වෙනවා. ඊට පස්සේ අපි චුට්ටක් ඕස්ට්‍රේලියන් සයිඩ් එකට ගියොත් එහෙම සිඩ්නි වලින් ඔයා ගත්තොත් එහෙම ඕස්ට්‍රේලියන් ඩොලර් පවුන් 800ක් හෝ ඊට වඩා වැඩි ගාණක්. ඒ කියන්නේ ලක්ෂ වලින් ලක්ෂ 2ක් හෝ ඊට වඩා වැඩි ගාණක්. හැබැයි ඔයා චුට්ටක් එහෙන් එළියට ආවොත් එහෙම කියන්නේ පිට ඇතුළට ආවොත් එහෙම මේක තව චුට්ටක් අඩු වෙන්න පුළුවන්. 2 bedroom house එකකට වගේ යන්න පුළුවන් වෙනවා. grocery side එක ගැන කතා කරොත් එහෙම UK වල Aldi Lidl වගේ තියෙන හින්දා අපිට පොඩ්ඩක් අපේ වියදම් කප්පාදු කරන්න හැකියාව තියෙනවා. හැබැයි ඕස්ට්‍රේලියා side එකට ගත්තොත් එහෙම එයාලා eco friendly සහ organic හින්දා price එක වැඩි වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයා හිතන්නකෝ packet rice එකක් ගත්ත කියලා. එතකොට ඕස්ට්‍රේලියන් ඩොලර් 14ක් වගේ ගෙවන්න වෙනවා. ඒ කියන්නේ එතනම ෂොක් එකක්. දැන් අපි පොඩ්ඩක් හැරෙමු job market එක පැත්තට. practical topic එකක්. UK ගත්තත් එහෙම IT, healthcare, engineering වලට හොඳ demand එකක් තියෙනවා. හැබැයි reason wise මේකේ job market එක වෙනස් වෙන්න පුළුවන්. මම දන්න කෙනෙක් ඉන්නවා මෙහෙ ආවා කෑගිව වලට. එතකොට මෙහෙ ඒජන්සියට යම් ගාණක් එයාට ගෙවන්න වුණා. එතකොට රෙන්ට් එකත් එක්ක එයා ගෙදරට ගෙවන රෙන්ට් එකත් එක්ක ස්ට්‍රගල් වුණා. ඒක මම කිව්වේ පොඩි උදාහරණයක්. ස්පොන්සර්ෂිප් ජොබ් ගත්තොත් එහෙම UK හොයන එක නම් මාර්ම දුෂ්කරයි. මොකද හැම කම්පැනියටම ස්පොන්සර්ෂිප් ලයිසන් එක නැති හින්දා. හැබැයි ඔයාට UK එක්ස්පීරියන්ස් තියෙනවා නම් ස්පෙસિෆික් ක්වොලිෆිකේෂන් තියෙනවා නම් ස්පොන්සර් එකක් ගන්න එකත් අමාරු වෙන්නේ නැහැ. ඕස්ට්‍රේලියාවල ඒක තව ගොඩක්ම වෙනස්. ස්කිල් වර්කර් ගත්තාම ඔයාට තියෙන එකම ලයින් එකක් නෙමෙයි. එකම හැම ෆීල්ඩ් එකකම PR එලිජිබල් වන ජොබ් තියෙනවා. කෙනෙක් ඉන්නවා මෙල්බන් වල කෙනෙක් විදිහට එයා අවුරුදු 1මාරකින් විතර එයා PR සයිඩ් එකේ ස්ටේජ් එකකට ලාස්ට් ස්ටේජ් වලට ඇවිත් තියෙන හින්දා. ප්ලස් ඔයා ඕස්ට්‍රේලියාව වල රීජනල් වර්ක් කරනවා නම් ඔයාට එක්ස්ට්‍රා පොයින්ට් තියෙනවා PR ඇප්ලිකේෂන් වල. මොනහම ඔයාට සිටිසන්ෂිප් එකටත් ඔයාට යම් විදිහට එලිජිබල් එකක් එන්න පුළුවන්. දැන් අපි කතා කරමු අපේ තියෙන සංස්කෘතිය සහ මෙහි ඉන්න කට්ටිය ගැන. UK වල අපේ කට්ටිය ඕන තරම් ඉන්නවා. ඩවුට් එකක් නැහැ. ලන්ඩන්, බර්මින්හම් මේ හැම තැනම ඕන තරම් ශ්‍රී ලංකන් ෂොප් තියෙනවා. තමිල්, හින්දු, ඊට පස්සේ බුද්දිස් ඕන තරම් ටෙම්පල් තියෙනවා. ඒ වගේම සන්ඩේ ස්කූල් තියෙනවා. ඉතින් ඔයාලට එයාලව ආශ්‍රය කරන්න හැකියාව තියෙනවා. හැබැයි fast paced life එකක්. ඉතින් පොඩ්ඩක් හිතන්න ඕන ෆ්‍රෙන්ඩ්ලිද කියලා. ඕස්ට්‍රේලියා ගත්තොත් එහෙම සොසයිටි එක පොඩ්ඩක් එකමුතුයි. කට්ටිය එකතු වෙලා එක ඉවෙන්ට් ඕගනයිස් කරනවා. ඊට පස්සේ සමරන ඒවා තියෙනවා. ඒ කියන්නේ අපේ තියෙන ෆෙස්ටිවල් හැම යාර සමරන ඔන්න ඔය වගේ තත්ත්වයක් තියෙනවා. PR සිස්ටම් එක සහ ඉමිග්‍රේෂන් පොලිසිස්. UK පැත්තට හැරුණොත් එහෙම day by day මේක ටයිට් වෙනවා. අලුතෙන් rules එනවා. දැන් වෙනකොට dependent visa අඩු කරලා තියෙනවා. ඒ වගේම spouse visa income limit එක
වැඩි වෙලා තියෙනවා. ඒ වගේම ගවර්න්මන්ට් එකෙන්ම යාලා කියන්න පටන්ගෙන තියෙනවා low trust country එකක් කියලා. ඔයාට වීසා එකක් තිබ්බත් ස්පොන්සර්ෂිප් එකකින් වීසා එකක් තිබ්බත් 5 years මෙහි ඉන්න ඕන PR එකට එලිජිබල් වෙන්න. ඒක හිතන තරම් ලේසි වෙන්නේ නැහැ. හැබැයි ඕස්ට්‍රේලියා සයිට් එකට ගිහම මේක පොඩ්ඩක් වෙනස් වෙනවා. හොඳ ස්ට්‍රීම් ලයින් එකක් තියෙනවා. ඒ නිසා ඔයාගේ එක්ස්පීරියන්ස්, ලැන්ග්වේජ් එක, ඊට පස්සේ ඔයාගේ ස්කිල් මේ හැම එකක්ම බලලා ඔයාට PR සයිට් එකට මූව් වෙන්න පුළුවන්. දැන් අපි කතා කරමු UK වල short term dream එක සහ ඕස්ට්‍රේලියා වල long term dream එක. ඒකට නම් අපි චුට්ටක් වීඩියෝ එකට ගිහින්ම කතා කරමු. ෂෝට් ටර්ම් එකක් කියන්නේ මොකක්ද? ඒක වීසා එකක් නෑ. වීසා එකක් නෙමෙයි. ෂෝට් ටර්ම් එකක් කියන්නේ ඔයා UK ආවොත් එහෙම පළවෙනි අවුරුදු 2-3 තුල ඔයාගේ ටාගට්. උදාහරණයක් විදිහට වීසා එක ලබා ගන්න එක. ටෙම්පරරි ජොබ් එකක් හොයන එක. රූම් එකක්, හෝෂා accommodation එකක් සෙටල් කරන විදිහ. ඊට පස්සේ local lifestyle එක ඇඩ්ජස්ට් කරන ඒවා. මේවා තමයි ෂෝට් ටර්ම් ප්ලෑන්ස් කියන්නේ. UK හැමෝටම තියෙන එක වගේ ප්ලෑන්. ඒක වෙන්න බෑනේ. දැන් මම නම් ග්‍රැජුවේට් වීසා ඇප්ලයි කරා, part time job එකක් කරා, accommodation එකක් හොයාගත්ත ෂාඩ් විදියට. ඒ තමයි මගේ short term. හැබැයි මගේ long term වෙන්න ඕන skill worker visa එකකට switch වෙන එක. permanent job එකක්. ඊට පස්සේ settle වෙන එක. IRR වලට යනවද කියලා. ඊට පස්සේ British citizenship එක. දැන් අපි යන් ඕස්ට්‍රේලියා පැත්තට. ඒකත් එහෙම තමයි. ස්ටුඩන්ට් වීසා හෝ ටෙම්පරරි වර්ක් වීසා එකක්, accommodation හොයාගන්න එක, tax file number එකක් apply කරන එක, local job එකක් හොයාගන්න එක, මෙන්න මේවා තමයි. ඊට පස්සේ long plan එක වෙන්න ඕන ඔයා graduate visa එකක් කරා, skill work visa එකකට යන එක, permanent residency එකක් apply කරන එක, visa pathway එකකින්, ඒ වගේම citizenship එක. එහෙනම් UK වුණත් ඕස්ට්‍රේලියා වුණත් ප්ලෑන් එකක් තියෙන්න ඕන. ෂෝට් ටර්ම් එකේ ප්ලෑන් එක හරියට සෙට් කරගත්තොත් එහෙම ලොන්ග් ටර්ම් එකේ ඩ්‍රීම් එක රීච් කරන්න පුළුවන්. වීසා ටයිප් එක, ජොබ් අවైలබිලිටි එක, cost of living, PR chances මේ ඔක්කොම ඔයාගේ ෆැමිලි එකටත් බලපාන තීරණ. ඒ වගේම කතා කරන්න ඕනම මාතෘකාවක් තමයි ඔයා UK හරි ඕස්ට්‍රේලියා හරි සෙටල් වුණාට පස්සේ ඔයාට ගන්න පුළුවන් බෙනිෆිට් ගැන. ඒකත් අපි වීඩියෝ එකකින් කතා කරමු. මොකද මට හිතෙනවා ඒක ලස්සන කතාවක් කියලා. UK සෙටල් වුණාට පස්සේ හම්බෙන බෙනිෆිට් එක permanent residency එක විතරද? නෑ. ඔයාගේ ඒක වෙන්නේ main benefit එක. හැබැයි ඔයාට අමතර ගොඩක් advantages හම්බෙනවා. මොනවාද? එකක් තමයි NHS free healthcare. ඔයා settle වුණාට පස්සේ ඔයාට NHS එකේ ඕනම සෞඛ්‍ය සේවාවක් නොමිලේ ගන්න පුළුවන්. ඊළඟ එක තමයි child benefit සහ universal credit. ඔයාගේ family එකේ අයට child benefit, universal credit, house benefits වගේ government support එකක් තියෙනවා. ඊළඟ එක තමයි free education. ඔයාගේ දරුවන්ට අධ්‍යාපනය, පාසල් අධ්‍යාපනය නොමිලේ. ඒ කියන්නේ primary එකයි secondary එකයි. ඒ වගේම student loan. ඒ කියන්නේ ඔයාට UK ඉන්නවා නම් ඔයාට student loan එකක් ගන්න option එක තියෙනවා university එකට යන්න. අන්තිම එක තමයි මම කැමති. ඔයාගේ UK citizenship passport එකකින් ඔයාට Europe country, EU countries, Canada, Japan වගේ රටවල් වලට visa free travel කරන්න පුළුවන්. මේක හොඳ option එකක් නෙමෙයිද? ඕස්ට්‍රේලියාව වල සෙටල් වුණාට පස්සේ ඔයාට මෙඩිකෙයා නොමිලේ ගන්න පුළුවන්. එහෙම නැති වුණත් අඩු මිලට මෙඩිකල් ට්‍රීට්මන්ට් ගන්න පුළුවන්. PR holders eligible නම් ඔයාට unemployment benefit, family tax benefit, rent assistance වගේ financial support එකක් හම්බ වෙනවා. තව දෙයක් තමයි university help. ඒ කියන්නේ Australian citizen university එකකට යනවා නම් ඔයාට installment එකකට යන්න පුළුවන් fees ගෙවන්න. ඊට පස්සේ Australian citizen තියෙන කෙනෙක්ට first home එක මිලදී ගන්නකොට government grant එකක් තියෙනවා. ඒ වගේම flexible travel කරන්න පුළුවන්. සහ ඔයාට PR එකෙන් පස්සේ dual citizenship එක, Australian passport එකකින් visa free travel කරන්න පුළුවන් country 180කට වඩා වැඩි dual citizen එකත් එක්ක.
අදට මම වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. අද මම කතා කරා UK ඔස්ට්‍රේලියා ලයිෆ් එකේ වෙනස සහ හෙල්ත් කෙයාර් පැත්ත. ඊට පස්සේ බෙනිෆිට්, PR changes, rent, culture එක මේ හැම එකම. මම කිව්ව දේවල් ඔයාට හොඳ තීරණයකට බේස් වෙන්න පුළුවන් කියලා මම විශ් කරනවා. කවුරුත් පර්ෆෙක්ට් ආන්සර් එකක් දෙන්න බෑ. මොකද කෙනාකින් කෙනාට ඒ අත්දැකීම් වෙනස් වෙන හින්දා. තීරණය ඔයාගේ අතේ. ගෝල් එක, ෆැමිලි සිටුේෂන් එක සහ දවසක ඔයා සෙටල් වෙන එකට. ඔයා සමහර විට already UK වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඕස්ට්‍රේලියා යන්න ප්ලෑන් කරනවා වෙන්නත් පුළුවන්. නැත්නම් තාම අඳුනගන්න ස්ටේජ් එකේ ඉන්නත් පුළුවන්. ඔය මොන ස්ටේජ් එකේ හිටියත් ඔයාට පුළුවන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මගේ වීඩියෝ එකක් ලයික් කරන්න සහ ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් සියලු දෙනාට සුබ දවසක්.